ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට පැමිණි ඔබව. අද මම කතා කරන්නේ ඇත්තටම YouTube channel කරන අයට YouTube එකෙන් 2018 දීලා තියෙන අභියෝගය නැත්තම් challenge එක බාරගන්නේ කොහොමද කියන එක ගැන. මේ පිළිබඳව ගොඩාක් වීඩියෝ ගොඩාක් channel වල කරලා තියෙනවා. ඇත්තටම ඒවා සාර්ථකයි. ඉතින් ඒ සාර්ථක ක්‍රම අතර අපි ඊටමත් ඉක්මන් ශනික විසඳුමකට යා යුතුයි. හේතුව ශ්‍රී ලංකාව වගේ ජනගහනය ඉතා අඩු පුංචි රටක ඉන්න ප්‍රාථමික YouTube කරන ප්‍රාථමික YouTubes ලට YouTube එකේ AdSense approval එක ලබා ගන්න තියෙන අවස්ථාව තමයි මේන් අවහිර කරලා තියෙන්නේ. ඉතින් මේක මාස 12ක් වගේ කාලයක තුල subscribesලා 1000ක් ගන්න ඕන. එතකොට ඒකට කාලය දීලා තියෙනවා පැය 4000ක්. ඒ වගේම views 10000ක්. මේක පුංචි ඉක්මනින් කරන්න පුළුවන් ලේසි අභියෝගයක් නෙවෙයි. ඇත්තටම අපි වගේ අයට මේක ගොඩක් අමාරුයි. එහෙනම් අපි මේකට ගන්න ඕන විසඳුම තමයි මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපි එකතු වෙන්න ඕන. අපි එක්කාසු වෙන්න ඕන. එක්කාසු වෙලා මුහුණ දෙනකොට අපට පුළුවන් මේ අභියෝගයට මුහුණ දෙන්න. කවුරු හෝ ශ්‍රී ලාංකිකයෙක් YouTube channel එකක් හදලා $1 එකක් හරි ලංකාවට ගෙන්න ගන්නවා කියන්නේ එයා ශ්‍රී ලංකාවට විදේශ විනිමය ගෙන්න ගන්න කෙනෙක්. ඒ කියන්නේ ලංකාවට පිටරටින් සල්ලි ගේන කෙනෙක්. එහෙනම් අපිට පුද්ගලිකව මට අවස්ථාවක් මට උදව්වක් නැති වුණත් ඒ වගේ කෙනෙකුට අපි උදව් කළොත් ඒ වගේ ගොඩාක් කට්ටිය අපි බිහි කළොත් අපේ රටේ ආර්ථිකයට අපේ රටේ අනාගතයට ඒක ගොඩාක් බලපානවා. ඒ හින්දා අපි ලාංකිකයන් වශයෙන් වීඩියෝ channel එක වීඩියෝ කරන පුද්ගලයා වීඩියෝ එකේ quality ඒ වීඩියෝ හදන විදිය ඒවා මොකුත් කොන්දේසි බලන්නේ නැතුව මේ ශ්‍රී ලාංකිකයෙක් YouTube channel එකක් හදලා තියෙනවා නම් ඒ YouTube channel සියල්ලම අපි කොන්දේසි විරහිතව subscribe කරන්න ඕන. එහෙම subscribe කරොත් අපිට පුළුවන් මේ YouTube channel එක දෙන අභියෝගය බොහොම පහසුවෙන් බාර ගන්න. ඒකට අපි ලාංකිකයන් විදියට එකතු වෙන්න ඕන. සියලුම ශ්‍රී ලාංකිකයන් අපි හැමෝගෙම channel අපි හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන. ඒකට අපිට කොන්දේසි අවශ්‍ය නැහැ. කරන වීඩියෝ අවශ්‍ය නැහැ. කරන්නේ කවුද මොනවද ඒවා අවශ්‍ය නැහැ. මෙහෙම කළොත් යම්කිසි channel ප්‍රමාණයක් මම කියන්නේ මේ ලංකාවේ ඉන්න channel හදලා අපි හැමෝම AdSense approval එක ගන්න ඕනේ කියලා. නමුත් යම්කිසි channel ප්‍රමාණයක් වැඩි channel ප්‍රමාණයක් මේ AdSense approval එක ගන්න පුළුවන් තත්ත්වයටපත් වෙයි. එහෙම වුණොත් රටක් වශයෙන් ලංකාවේ මේ YouTube කියන social media platform එකේ ලංකාවේ නම ලංකාවේ ශක්තිය ඉදිරියට පෙන්වන්න පුළුවන් වෙයි. එහෙනම් අපි කරන්න ඕන ප්‍රමාද නොවි මේ YouTube එකට අපි එන්නේ සල්ලි හොයන්නම නෙවෙයි. YouTube එකට අපි කොහොමත් එනවා. ඒ ආවට පස්සේ මේ YouTube channel හදලා තියෙන ශ්‍රී ලාංකික YouTube channels ලට අපි subscribe ලබා දෙන්න ඕන. අපි හැම channel එකක්ම subscribe කරන්න ඕන. එහෙම කළොත් යම්කිසි ප්‍රමාණයකින් ශ්‍රී ලංකාව තුල මේ YouTube channel එක ලබා දුන්න අභියෝගයට මුහුණ දෙන ශක්තිමත් channel ප්‍රමාණයක් බිහි වෙයි. එහෙම බිහි වුණාට පස්සේ මේ අභියෝගය බාරගත්තට පස්සේ ඊට පස්සේ අපිට පුළුවන් පුද්ගලිකව අපේ අවශ්‍යතා අනුව අපේ පුද්ගලික සාර්ථකත්වය අනුව ඉදිරියට වැඩ කරගෙන යන්න. නමුත් ඉස්සෙල්ලාම අපි කරන්න ඕන හොඳ ශක්තිමත් YouTube ජාලයක් ශ්‍රී ලංකාව තුල මේ YouTube කියන social media platform එකේ ඇති කරන්න ඕන. ඒකට මමත් ඔබත් අද ඉඳලා ප්‍රමාද නොවි සියලුම ශ්‍රී ලාංකික YouTube channel subscribe කරන්න ඕන. මේක තමයි අද මං කරන කාරුණික ආරාධනය ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන්. ඉතින් මෙය මම අද සිට මම ස්ටාර්ට් කරනවා. මම පටන් ගන්නවා. මම නම ගම මුකුත් බලන්නේ නැහැ. සියලුම YouTube channel ශ්‍රී ලාංකික මම සර්ප්‍රයිස් කරනවා. ඉතින් ඔයත් ඒ විදියට හිතුවොත් එහෙම කළොත් ලංකාවේ
හොඳ YouTube channelsලා ප්‍රමාණයක් අපට ඉදිරියේ බලා ගන්න දැක ගන්න පුළුවන් වෙයි. එහෙනම් මගේ channel එකට ආපු ඔබට බොහොම ස්තුතියි.